සාමාන්‍යයෙන් අපිට මෙමරි chip එක මේ දවස්වල යන price එක කොහොමද 64GB වගේ chip එකක් ස්වීඩියේ නම්බර් 59 වික්‍රම ප්ලාසා කියලා මාකට් එකේ බේස්මන්ට් එකේ නේ SoftBank cellular service SoftBank cellular ඉන්නේ වික්‍රම ප්ලාසා එකේ තියෙන තවත් ෆෝන් රිපෙයාර් කරන shop එක නම Sims ඉන්නේ Sims Pubba YouTube channel එකට ඔයාලා අදත් ආදරයෙන් පිළිගන්නවා. අපි මීට කලින් ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා මොබයිල් parts accessories සම්බන්ධව. ඒ වගේ තවත් තැන් කීපයක් සම්බන්ධව සහ මොබයිල් ෆෝන් එක රිපෙයාර් කරගන්න ඕන නම් ඒ රිපෙයාර් කරන්න අවශ්‍ය තැන් කීපයක් සම්බන්ධවත් කොටුවේ තියෙන ඔයාලට අදහසක් දෙන්න අද අපි මේ වීඩියෝ එක කරන්නේ. එහෙනම් මෙතන shop එකක් තියෙනවා මොබයිල් zone කියලා. අපි මේ shop එකට ගිහිල්ලා පොඩ්ඩක් බලමු මොනවද ඒකේ තියෙන්නේ කියලා. අපි දැන් ඉන්නේ මේ මොබයිල් zone කියන ෆෝන් shop එකේ. මේකේ ඇක්සසරීස් එහෙම මිලදී ගන්න පුළුවන්. අපිට කියන්න ඉස්සෙල්ලාම මේ shop එකට එනවා නම් පාර පොඩ්ඩක් කොහොමද? පළවෙනි හරසියේ දෙරියෙන්නේ. ඔව්. පිටකොටේ. කොළඹ 11 අංක 7. අංක 7. පළවෙනි හරසියේ. ඔව්. එතකොට දැන් මොබයිල් ෆෝන් එක parts මොනවා හරි ගන්නවොත් තවරු හරි. හැමදේම ඔයාලා ළඟ තියෙනවද කොහොමද? අපි පොඩි ඒ සම්බන්ධව විස්තරයක් කියන්නකෝ. මම හැමදේම ගන්න පුළුවන්. ෆෝන් වලට අවශ්‍ය අමතර කොටස් තියෙනවා. ඔව්. ඇක්සසරීස් තියෙනවා. ඩිස්ප්ලේ අයිටම්ස් තියෙනවා. එතකොට hands free වර්ග තියෙනවා. Bluetooth speakers තියෙනවා. phones තියෙනවා. repairs වලට ගන්න items තියෙනවා. tool kit වගේ දේවල්. කොහොමද ඒ සාමාන්‍ය මිල කොහොමද පහසු මිලට ගන්න පුළුවන් හැකියාවක් තියෙනවද? අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. කියන්නේ බසාර් එකේ අඩුම අපි තමයි රේට් එක. අඩුම ඔයාලා. අනිවාර්යයෙන්. ඔන්න ඉතින් මෙතනට આવොත් අඩුවට ගන්න පුළුවන්. බලන්න පුළුවන්. ඔව් ඇවිල්ලා බලන්න. ගෙදරට අපි ළමයි. අර දුරට අපි තමයි අරන් යන්නේ. හරි. ඔයාලගේ මේ මෙමරි chip වගේ තියෙනවද? cards තියෙනවා, pen drives තියෙනවා. pen drives තියෙනවා. සාමාන්‍යයෙන් අපිට මෙමරි chip එක මේ දවස්වල යන price එක කොහොමද 64GB වගේ chip එකක් 1300කට වගේ ගන්න පුළුවන්. 1300කට. quality කොහොමද ඒකේ? quality හොඳයි class 10 එක. class 10. 1300ක් වගේ. 62GB. 64GB. හරි. ඔයාලා කොටුවට ආවොත් එහෙම මොබයිල් zone එකටත් දෙන්න. පළවෙනි හරසියේදී අංක 7. අංක 7. ඇවිල්ලා ඒකෙනුත් ඔයාලට මොබයිල් ෆෝන් එකට අවශ්‍ය parts මිලදී ගන්න පුළුවන්. අඩුවට ගන්න පුළුවන්. හරි. එහෙනම් thank you. මේ විදිහට આવොත් එහෙම ඔයාලට තවත් shops තියෙනවා. ඒව ගැනත් අයිඩියා එකක් ගන්න. අපි මේ shops කීපයක් විතරයි පෙන්නන්නේ. ඒ සම්බන්ධව බලලා ඔයාලා කැමති shop එකකින් මිල ගණන් සසඳලා බලලා බඩු මිලදී ගන්න. ඒ වගේම පිටකොටුවේ පළවෙනි හරස්විදී තව shop එකක් තියෙනවා මොබයිල් parts accessories ගන්න. SP electronics කියලා. මේකට આવොත් මේකෙත් මොබයිල් parts පහසු මිලට ගන්න පුළුවන්. ඒකට හැකියාව තියෙනවා. ඒ වගේම මේ පළවෙනි හරස්විදී කෙලින්ම ගිහිල්ලා මේන් ස්ට්‍රීට් එක අහුවෙනවා. මේන් ස්ට්‍රීට් එකේ දකුණට හැරුණාට පස්සේ එතන තියෙනවා පොලොක් කියලා තව shop එකක්. ඒ shop එකනොත් ඔයාලට මොබයිල් accessories පහසු මිලට මිලදී ගන්න පුළුවන්. එහෙනම් අපි යන්නේ දැන් මොබයිල් ෆෝන් එක රිපෙයාර් කරන්න පුළුවන් තැනක්. කොටුවේ තියෙන කොහෙද කියලා බලන්න. පළවෙනි හරස්වීදියේ තියෙන වික්‍රම ප්ලාසා කියලා. අංක 59. එතන මේ බිල්ඩින් එකේ ඇතුළට ගියාට පස්සේ මොබයිල් ෆෝන් රිපෙයාර් කරන shops තියෙනවා. අපි ඒ shops කීපයක් බලන්න යනවා. මෙතනින් ඇවිල්ලා මෙතනින් පහළට යන්න. අපි ආවා දැන් ඔයාලා ෆෝන් ඇක්සසරීස් මිලදීගෙන ඔයාගේ ෆෝන් එක රිපෙයාර් කරගන්න ඕන නම් මම කියවනේ ඔයාලා දැනට එක්කන යනවා කියලා. අපි දැන් එතන ඉන්නේ. එතන මහත්මයෙක් ඉන්න ඔබතුමාගේ නම මොකද්ද? ෆයස් මහත්මයා. ෆෝන් එකක් රිපෙයාර් කරගන්න ඕන නම් මෙතනට එන පාර කියන්නකො පොඩ්ඩක්. අපේ shop එකේ ඉන්නේ පළවෙනි හරස්විදියේ නම්බර් 59 වික්‍රම ප්ලාසා කියලා මාකට් එකේ බේස්මන්ට් එකේ නේ SoftBank cellular service. දැන් ඔයාලගේ මොබයිල් ෆෝන් එකක් මෙතනට බාර දුන්නොත් එතන වෙන්න ප්‍රොසෙස් එක ගැන අපි පොඩ්ඩක් අහලා බලමු. කොහොමද වෙන්නේ කියලා. ඒක ඔයාලා දැනගන්න කැමති නැත්තේනේ. අපිට කියන්නකෝ දැන් මගේ ෆෝන් එක මම ඔයාලට රිපෙයාර් කරන්න ගෙනත් දුන්නා. එක්ක ඩිස්ප්ලේ එකක් ගිහිල්ලා ඒ වගේ දෙයක්. කොහොමද වැඩේ වෙන්නේ? අපි බලනවා
ඒ වෙලේම අරගෙන චෙක් කරලා බලන්න චෙක් කරලා ඒ වෙලේ කරන්න පුළුවන් නම් කස්ටමර්ට ඉන්නේ කියලා පැයක් ඇතුළත කරලා දෙනවා. පැයක් ඇතුළත කරලා දෙන්න පුළුවන්. ඕන පැයක් ඇතුළත කරලා දෙන්න. පැයක් ඇතුළත කරලා. එතකොට මේ දැන් අපි ෆෝන් ඇක්සසරීස් ඒ හා සම්බන්ධවත් කතා කරා. එතකොට ෆෝන් වල පාර්ට්ස් අපි ගෙනත් දෙන්න ඕනද නැත්නම් ඔයාලා ළඟ තියෙනවද දාන්න නැත්නම් අපි ගෙනත් දුන්නොත් ඒකත් රීප්ලේස් කරලා දෙනවද කොහොමද? සමහර අයිටම්ස් අපේ ගාව තියෙනවා. ගොඩක් ඒවා තියෙනවා. කස්ටමර් ගෙනත් දෙනේවත් හදලා දෙනවා. සාමාන්‍යයෙන් කස්ටමර්ලා ගේන්නේ බොහෝ දුරට ඩිස්ප්ලේස් තමයි. ඒ අනිත් ඔක්කොම අපේ ගාව තියෙනවා. ඔක්කොම තියෙනවා. ඒ කියන්නේ ICs බැටරිස් ඒවා තියෙනවා. ඔක්කොම තියෙනවා. ඔයාලට අපි කිව්ව ෂොප් වලින් පාර්ට්ස් ගෙනල්ලා මෙයාලට කියලා ෆෝන් එක හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙයාලටම කෙලින්ම ෆෝන් එක බාර දුන්නොත් එයාලා පාර්ට්ස් දාලා ඒ වැඩේ කරලා දෙනවා. එතකොට මේ ෆෝන් රිපෙයාර් ෆෝන් අන්ලොක් කරනවා වගේ දේවලුත් කරනවද? අන්ලොක්ත් කරනවා. software hardware දෙකම කරනවා. ෆෝන් අන්ලොක් කරනවා තමයි iPhone එකක් වගේ ගෙනාවොත් පුළුවන් අන්ලොක් කරන්න. ඒක බලන්න ඒක මොන වගේ මේ ලොක් එකක්ද තියෙන්නේ කියලා බලන්න. බලලා තමයි ඒක තීරණය කරන්න වෙන්නේ. ඔව්. ෆෝන් අන්ලොක් කරනකොට ප්‍රයිස් රේන්ජ් එක සාමාන්‍ය පොඩ්ඩක් කියනකොට ප්‍රයිස් එක මේ වගේ ගාණක් යනවා iPhone එකක් අන්ලොක් කරන්න එහෙම කියන්න පුළුවන්ද? ලොක් එක අනුව තමයි ප්‍රයිස් එක කියන්න පුළුවන් වෙන්නේ. ලොක් එක බලන්න නැතුව ප්‍රයිස් එක කියන්න අමාරුයි. එහෙම තමයි. හරි. මේ ෂොප් එකට එනවා නම් ඔයා එන්න කලින් පොඩ්ඩක් විස්තර එහෙම දැනගන්න කැමති ඇතිනේ. අපිට ෆෝන් නම්බර් එකක් කියන්නකෝ. 077 775 778. ආයි කියමු. 077 775 778. හරි. ෆයස් මහත්මයා අපිට කියන්න ඔයාලා ෆෝන් විතරද රිපෙයාර් කරන්නේ? අපි කරන AirPods, tabs, iPads and phones on හැම මොඩල් එකම කරනවා. ඕන ෆෝන් එකක් රිපෙයාර් කරන්න පුළුවන්. Apple Watch උත් රිපෙයාර් කරනවා. ඔයාලගේ මොබයිල් ෆෝන් එක රිපෙයාර් කරන්න කාට හරි දෙනවා නම් ඒක තියලා එන්න කියලා කවුරු හරි කිව්වොත් මං හදලා තියන්නම් කියලා. ඒකට පොඩි අවුලක් තියෙනවනේ ඒක. එහෙම අවුලක් එනවනේ. ඒකට උත්තරයක් දෙන්නකෝ. ඒ නිසා තමයි කස්ටමර් ඉස්සරහම තියාගෙන අපි හදන්නේ මේ ඕපන් අද සාමාන්‍ය කියමු අපි කිචන් මේ රෙස්ටොරන්ට් වල ඕපන් කිචන්. ඒ වගේ ඕපන් ඒරියා එකක්. ඕපන් ඒරියා එකක් තියෙනවා කස්ටමර්ට බලන්න පුළුවන් මොකද කරන්නේ කියලා. බලන්න පුළුවන්. තමන්ගේ පාර්ට්ස් වල දාන්නේ කොහොමද ඒක ඔක්කොම බලන්න පුළුවන්. විශ්වාසය ඔක්කොම තියෙනවා. ඒක හරි එහෙනම් ඔයාලා මේ කොටුවේ පළවෙනි හරස්සියදීලා ආවොත් එහෙම මේ ෆෝන් රිපෙයාර් ෂොප් එකටත් ඇවිල්ලා බලන්න. ඔයාගේ ෆෝන් එක තියෙනවා නම් ඒ වෙලේ පුළුවන් නම් ඒ වෙලේ හදලා දෙයි. නැත්තම් දවස් කීයක් විතර යනවද වැඩේට? දවසින් කරනවා. දවසින් පුළුවන්. මේ 14 years service එක. ඒකින්ද අවුරුදු 14ක් සර්විස් එකකුත් තියෙනවලු මෙතන මේ ෆෝන් ෂොප් එකේ. ඒකින්ද ඔයාලා ඇවිල්ලා ඔයාලගේ ෆෝන් එක මෙතනින් හදාගෙන යන්න. එහෙනම් බොහොම ස්තුතියි අපිට මේ තොරතුරු ටික දුන්නාට. දැන් අපි ඉන්නේ වික්‍රම ප්ලාසා එකේ තියෙන තවත් ෆෝන් රිපෙයාර් කරන ෂොප් එක. නම සිම්සිම් නේ? සිම්සිම් ෂොප් එකේ මල්ලි කෙනෙක් ඉන්නවා අපිත් එක. අපිට කියන්නකෝ ෆෝන් එක රිපෙයාර් කරගන්න එනවා නම් මෙතනට එන්න පහසුම පාර කොහොමද? මේන් ස්ට්‍රීට් පැත්තෙන් එනවා නම් උත්තරී කොටුව පැත්තෙන් යනවා නම් උත්තරී පළවෙනි අර ස්වීදියට ඇවිල්ලා 59 මාකට් එකට එන්න 59 වික්‍රම ප්ලාසා එකට අන්ඩර්ග්‍රවුන්ඩ් එකට ආවනම් දකුණු පැත්ත වම් පැත්ත තියෙන්නේ කඩේ සිම්සිම්. හරි සිම්සිම් ෆෝන් රිපෙයාර් ෂොප් එකේ ෆෝන් නම්බර් එකත් පොඩ්ඩක් කියමු අපි. 77 0021 685. හරි. අපි දැන් මෙතනට ෆෝන් එකක් අරන් එනවා කියන්නේ රිපෙයාර් කරන්න. කොහොමද ඔයාලගේ ප්‍රොසෙස් එක වෙන්නේ? දැන් අපි ෆෝන් එක දීලා මල්ලි මේක මට අද කරගන්න ඕනේ. එහෙම කිව්වොත් කොහොමද ඔයාගේ ප්‍රතිචාරය? එහෙමයි. එම ෆෝල්ට් එකම ගන්න ෆෝල්ට් එක ෆෝන් එකට ඉලෙක්ට්‍රොනික නේ ලොක්ක. ෆෝන් එකට එම ෆෝල්ට් එකම දවසක් ඇතුළත කරගන්න බෑ. සමහර ෆෝල්ට් එකක් තියෙනවා පැයක් ඇතුළත කරගන්න පුළුවන්. සමහර ෆෝල්ට් වල තියෙන දැන් ඩිස්ප්ලේ එකක් මාරු කරන්න આવොත් එම විනාඩි 15යි. විනාඩි 15 පුළුවන්. දැම්මා කස්ටමර්ට දුන්නා ඉවරයි. සමහර හાર્ඩ්වෙයාර් ෆෝල්ට් තියෙනවානේ. ඒක දවස් දෙකකුත් යනවා දවස් 5කුත් යනවා. ඒක සමහර ෆෝල්ට් වල විදිහට ෆෝන් එකක් කියන එකක් සාමාන්‍යයෙන් ඩිවයිස් එකක් ඔයාලට සාමාන්‍යයෙන් තැනකට බාර දීලා යනවා කියන්නේ ඒක පොඩි රිස්ක් එකක් තියෙනවනේ. අනිවාර්යයෙන්. ඔයාලා ඒ රෙස්පොන්සිබිලිටි එක ගන්නවද? අවුරුදු 15ට වැඩිය ගන්නවා ලොක්කා. අවුරුදු 15ක් ඔයාලා සර්විස් එක මෙතන. අනිවාර්යයෙන්. ඒ වුණත් ඒ වැඩේ එහෙම කරගන්න පුළුවන්. එතකොට දැන් තමයි එන්නේ. විශ්වාසය තමයි එන්නේ. එතකොට සාමාන්‍යයෙන් කවුරු හරි දැන් මම කියන්නේ මම දැන් එනකොට මම කොහෙන්ද හරි ෆෝන් එකේ මගේ ඩිස්ප්ලේ එක ගිහිල්ලා හරි මොකක් හරි වෙලා මම ඩිස්ප්ලේ එකක් අරන් එනවා. අරන් ඇවිල්ලා කියනවා මල්ලි මට මේක දාලා දෙන්න. එහෙම වුණොත් ඔයාලා ඒවත් කරනවද නැත්නම් ඔයාලා විතර ඔයාලගෙම පාර්ට්ස් දාලාද වැඩේ කරන්නේ කොහොමද? එහෙම නෙමෙයි ඔය ලේනුත් පාර්ට්ස් අරන් ඇවිල්ලා ඒ කියන්නේ අනිත් පාර්ට්ස් වල නැතුව ඩිස්ප්ලේ බැටරි ඒව දෙකම එලෙන් අරන් ආවොත් දාලා දෙනවා. අපේ පාර්ට්ස් එක ජෙනුයින් පාර්ට්ස් තමයි අපි දාලා දෙනවා. හරි එතකොට කස්ටමර් ගාන අඩුවට ආවනේ. එතකොට එලෙන් අරන් ආවොත් අපිට දාලා දෙන්නත් පුළුවන්. නැත්නම් ඔයාලටම ගෙලින්ම ෆෝන් එක දුන්නොත් මේකේ ඩිස්ප්ලේ එක දාලා දෙන්න කියලා ඔයාලා එහෙමත් දාලා දෙනවා. එහෙමත් දාලා දෙනවා. හරි. එතකොට ෆෝන් වලට අමතරව තව මොනවද රිපෙයාර් කරනවද ඔයාලා? කොහොමද? ෆෝන් වලට අමතරව iPad රිපෙයාර් කරනවා. iPad tab වල Apple වලින් iPod රිපෙයාර් කරනවා. AirPods ඒවා රිපෙයාර් කරනවා.
අපිට දැන් ඔය පිටරටවල වලින් ෆෝන් එක හම්බ වෙනවනේ. එතකොට සාමාන්‍යයෙන් ඒවා ලොක් තියෙනවා. ඒ වගේ ලොක් තියෙන ෆෝන් આવොත් ඔයාලා ඒව අන්ලොක් කරන්න පුළුවන්ද? ලොකුත් කරනවා. ලොකුත් අන්ලොක් කරන්න පුළුවන්. කන්න පුළුවන්. දැන් මේම සමහර නෙට්වර්ක් වල තියෙනවා. ඔව්. දැන් iPhone එකක් ගත්තොත් එහෙම ජපාන් වලින් ඉඳලා එන ෆෝන් වල තියෙනවානේ. ඒ ජපාන් වලින් ඉඳලා එන නෙට්වර්ක් වල පොඩ්ඩක් අන්ලොක් කරන්න අමාරු. ඔව්. අනිත් නෙට්වර්ක් වල අන්ලොක් කරගන්න පුළුවන්. ගොඩක් දුරට කියන්නේ කන්ට්‍රි ලොක් කියන්නේ ගොඩක් දුරට අන්ලොක් කරන්න පුළුවන් නෙට්වර්ක් එකක් තමයි එන්නේ. 100ට 80ක් අන්ලොක් කරගන්න පුළුවන්. ඒකින්ද ඔයාලගේ එහෙම අන්ලොක් කරගන්න ෆෝන් එක ඔයාලට gift එකක් වශයෙන් රටකින් වගේ හම්බුනොත් එහෙම SIM shop එකට ඇවිල්ලා ඒක අන්ලොක් කරගන්න පුළුවන්. ෆෝන් එක අන්ලොක් කරන්න සාමාන්‍යයෙන් කීයක් විතර යනවා සාමාන්‍යයෙන් කියන පොඩි අයිඩියා එකක් දෙමු අපි. ඔක අන්ලොක් එකකට සාමාන්‍ය ගාණක් කියන්න බෑ. සමහර ෆෝන් වල තියෙනවා ෆෝන් එකට වටින ගාණට වඩා ඔව් 20 ගාණක් වෙඩින් යන ෆෝන් වලුත් තියෙනවා. දැන් ඒ වගේ ෆෝන් එක මොකද්ද? මොන වගේ ෆෝන් එකද? සාමාන්‍යයෙන් Sony එකක් ආවා. ඒ ෆෝන් එක වටිනා ගාම 25යි. ඉතින් ඒක සර්වර් වලට දාලා තමයි කරන්නේ. ඒ වගේ ෆෝන් එකට ගාණක් කිව්වා සර්වර් එකේ 35ක් දෝ 40ක් දෝ 35ක්. එතකොට සාමාන්‍ය iPhone එකක් අන්ලොක් කරන්න වගේ කොහොමද ප්‍රයිස්? සර්වර් වලින් දාලා කරන අන්ලොක් වලට ගාණක් හරියට කියන්න බෑ. සාමාන්‍යයෙන් ගාණක් කියන්න බෑ කිව්වා නම් 5000ට අන්ලොක් කරන්න පුළුවන් ෆෝන් එකකුත් තියෙනවා. 2000ට අන්ලොක් කරන්න පුළුවන් ෆෝන් එකකුත් තියෙනවා. 50ට අන්ලොක් කරන්න පුළුවන් ෆෝන් එකකුත් තියෙනවා. හරි ඒ වගේ ප්‍රයිස් පොඩ්ඩක් එහෙම වෙනවලු. ඔයාගේ ළඟ තියෙන ෆෝන් එක ගේන්න. ඇවිල්ලා මේ කට්ටියට කතා කරලා නැත්නම් ඕව ෆෝන් කතා කරලා මෙයාලගෙන් අහන්න පුළුවන් මේ ෆෝන් එක අන්ලොක් කරන්න කීයක් යනවද? උනත් පුළුවන්. හරි. එකේ කිව්වොත් ගාණ කියන්න පුළුවන්. හරි. එහෙනම් මම හිතනවා මේ ඔයාලට මේ වීඩියෝ එකකින් ෆෝන් රිපෙයාර් සම්බන්ධ තොරතුරු ලැබෙන්නේ නැති කියලා. එහෙනම් මල්ලි බොහොම ස්තුතියි අපිට මේ තොරතුරු ටික දුන්නාට. එහෙනම් ජය වේවා. එහෙනම් මම හිතනවා ඔයාලට මොබයිල් ෆෝන් රිපෙයාර් සම්බන්ධව රිපෙයාර් පාර්ට්ස් ගන්න තැන් සම්බන්ධව අයිඩියා එකක් එන්නේ නැති කියලා මේ වීඩියෝ එකෙන්. ඔයාලා මේ තැන් වලට ඇවිල්ලා මිල ගණන් සසඳලා බලලා විශ්වාසවන්ත තැනකින් වැඩි කරගන්න. ඒ වගේම ඔයාලා ළඟ තියෙන අපේ channel එක subscribe කරන්න, bell icon click කරන්න අමතක කරන්න එපා. එහෙනම් ජය වේවා.